අපි කලින් වීඩියෝ එකේදී බැලුවා ඔටෝමැටික් ලයිට් සිස්ටම් එකක් Tinkercad භාවිත කරලා සිමියුලේට් කරගන්නේ කොහොමද කියලා. අපිට වීඩියෝ එක නැවත වාරයක් බලන්න පුළුවන් දකුණු පැත්තේ උඩ තියෙන බටන් එක ක්ලික් කරලා. හරි. අපි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ටෙම්පරේචර් සෙන්සර් එකක් භාවිත කරන්නේ කොහොමද කියලා. අපි මේ සඳහා භාවිත කරන්නේ TMP 36 කියන ටෙම්පරේචර් සෙන්සර් එක. මේ සෙන්සර් එකට පුළුවන් සෙල්සියස් අංශක ඍණ 40 සිට සෙල්සියස් අංශක 125 දක්වා තියෙන උෂ්ණත්ව වගයන් මැනගන්න. හරි. අපි සර්කිට් එක හදලා බලමු. මම මුලින්ම Arduino board එක ගන්නවා. ඊළඟට ටෙම්පරේචර් සෙන්සර් එක ගන්නවා. හරි. අපි සෙන්සර් එක බෝඩ් එකට සම්බන්ධ කරගමු. සෙන්සර් එකේ තියෙන පවර් පින් එක Arduino board එකේ 5 volt පින් එකට සම්බන්ධ කරගන්න ඕනේ. සෙන්සර් එකේ ground එකත් මම බෝඩ් එකේ ground එකට සම්බන්ධ කරගන්නවා. ඊළඟට මේ Vout කියන පින් එක බෝඩ් එකේ ඇනලොග් ඉන්පුට් පින් එකට සම්බන්ධ කරගන්න ඕනේ. මම ඒක A0 පින් එකට සම්බන්ධ කරගන්නවා. හරි. අපි දැන් කෝඩ් එක ලියාගමු. මුලින්ම මම A0 පින් එක temp කියලා ඩිෆයින් කරගන්නවා. මේක අපිට කැමති නමකින් ඩිෆයින් කරගන්න පුළුවන්. ඊළඟට මම void setup එකට ගිහින් temp කියලා ඩිෆයින් කරගත්ත පින් එකේ pin mode එක input කියලා දාගන්නවා. අපිට serial monitor එකත් අවශ්‍ය වෙන නිසා මම serial monitor එකේ bit rate එක 9600 කියලා දාගන්නවා. හරි. ඊළඟට අපි void loop එක හදාගමු. මම integer type එකෙන් reading කියලා variable එකක් හදාගෙන ඒකට sensor එකේ value එක assign කරගන්නවා. මේ temperature sensor එකේ values out කරන්නේ millivolt වලින් නිසා අපි මේ values celsius වලට convert කරගන්න ඕනේ. ඒකට මම float type එකෙන් temperature කියලා variable එකක් හදාගෙන අපි reading කියලා ගත්ත value එක මේ විදිහට celsius වලට convert කරගන්නවා. හරි. ඊළඟට අපි කන්වර්ට් කරගත්ත සෙල්සියස් අගයන් ටික සීරියල් මොනිටර් එකේ print කරගන්න කෝඩ් එක ලියාගමු. හරි. අපි දැන් කෝඩ් එක හදාගෙන ඉවරයි. දැන් අපි රන් කරලා බලමු. මම සීරියල් මොනිටර් එකත් ඔන් කරගන්නවා. මේ ටෙම්පරේචර් සෙන්සර් එක උඩ ක්ලික් කරලා ටෙම්පරේචර් එක මේ විදිහට වෙනස් කරලා බලන්න පුළුවන්. හරි. මේ විදිහට පුළුවන් TMP 36 කියන ටෙම්පරේචර් සෙන්සර් එක භාවිත කරලා උෂ්ණත්වය මැනගන්න. Arduino භාවිත කරලා තවත් අලුත් සර්කිට් එකක් නිර්මාණය කරන ආකාරය ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු.